සුබ දවසක් කියනවා හැමෝටම. ඔන්න මං අද ආවා විශේෂ වූ තැනකට. මේ බොලොඤ්ඤා නගරේ කෞතුකාගාරය. ඉතින් එන්න යන්න මගෙත් එක්ක අපි බලමු මේ කෞතුකාගාරේ මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඉතින් මේ චිත්‍රය. මේක ලංකාවේ ගොඩාක් චිත්‍ර ශිල්පීන් ඒ වගේම ලංකාවේ සාමාන්‍ය මිනිස්සුන්ගේ මේ චිත්‍ර දැක්කම වයසක මාල්ලේ තරුණ ගෑනු ළමයෙක්ගේ පපුව උරනවා වගේ ඇත්තට. නමුත් ඔයාලට බැලුවම පේනවා නේද මොකද්ද මේ කියලා. මම මේක විස්තර කරන්නම්. මේක ඇත්තටම සිරගත වෙච්ච තාත්තා කන්න බොන්න දෙන්නේ නැතුව මැරෙන්න යද්දි දුව හිරගෙදරට ගිහලා තාත්තව බේරගන්න එයාගේ පපුවෙන් එන කිරි තාත්තට පොවන ජීවත් වෙන දවසක් තමයි. ඔයාලට මේ චිත්‍රය හොඳින් බලන්න පුළුවන්. මෙතන ඉන්න සිර කවුරු මේ සිර කවුරුන් සෙවලෙක් බලනවා දුව මොනවද කරන්න කියලා. ඉතින් මේක ලෝකප්‍රිය චිත්‍රයක්. මේක ඇදලා තියෙන බොලොඤ්ඤා චිත්‍ර ශිල්පියේ 1600 දී. ඉතින් මම අද මියුසියම් එක බලන්න ආවා. මේ ලෝකප්‍රිය සිතුවම් දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. මේක ලෝකේ ගොඩක් ප්‍රසිද්ධයි මේ චිත්‍රය. පැහැදිලිව දැන් ඔයාලට බලා ගන්න පුළුවන් සිර කුටියට ඔළුව දාගෙන ඉන්න සෙබලෙක්. ඒ වගේම තමයි ඔයාලා දැන් හොඳින් බලන්න මේ දියණිය සිර කුටියට ඇවිල්ලා තම පියාව බේරගන්න දුර්වලව මිය යන්න හදන පියාව බේරගන්න තම සලුවෙන් වසාගෙන පියාට කිරිපවනවා. දියණියට ඕනේ තමන්ගේ පියාව දවසක් හරි ජීවත් කරවන්න. ලෝකේ ගොඩක් කතා බහට ලක් වෙච්ච මේ සිත්තම මේ වෙනකොට හොයාගෙන ඉවරයි මේකේ කතන්දරේ. මේකේ නිරූපණය වෙන්නේ සංජීරලොමෝ. ඒ වගේම පුංචි නිවැරදි කිරීමක් කරන්න ඕනේ. මේ සිතුවම ඇඳලා තියෙන 1700 දී. ඉතින් මේකේ නිරූපණය වෙන්නේ කතෝලික චරිතයක් සංජීරලොමෝ. ඉතින් මේක සත්‍ය සිදුවීමක්. මේක ඇඳලා තියෙන්නේ කැන්වසය මත තෙල් සායමෙන්. මේ කෞතුකාගාරය තුල අපිට තවත් චිත්‍ර වගේම කැටයම් මූර්ති ඒ වගේ ගොඩක් දේවල් අපිට දැක බලා ගන්න පුළුවන්. ඉතින් කිරිගරුණේ නෙළන කැටයමුත් මේකේ තියෙනවා. තව විශේෂ වූ ඉපැරණි ලීබඩු පවා අපිට මේ කෞතුකාගාරයෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් බලන්න මොන වගේද මේ කෞතුකාගාරය කියලා. අපි ඇවිදිමු.
ඉතින් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් නැවතත් අපි මුණ ගැහෙමු. මේ tattoo and travel. ඉතින් මතක් කරලා subscribe කරන්න. ඒ වගේම ඉගෙන ගන්න දරුවන්ට වගේ යාළුවන්ට මේ වීඩියෝ එක share කරන්න, like කරන්න, ඔබේ අදහස පාලින් comment කරන්න.